මේ විදිහට පුළුවන් කන්ට්‍රෝල් බොක්ස් එකට වයර් ටික සම්බන්ධ කරන්න. මේ තියෙන්නේ කන්ට්‍රෝල් බොක්ස් එකට සම්බන්ධ කරපු 5 වෝල්ට් බල්බ් එක. හැමෝටම සුබ දවසක්. මේ තියෙන්නේ කැඩුණු සීරියස් බල්බ් එකක සර්කිට් එකක් නැත්නම් කන්ට්‍රෝල් බොක්ස් එක. මේ තියෙන්නේ තව මොඩල් එකක් එකගෙන ඇන දාලා තියෙන්නේ. සමහර ඒවා ඇන එනවා, සමහර ඒවා ක්ලිප් වෙනවා. මේ ගොඩක් ඒවා විදිහට තිබ්බට ඇතුලේ තියෙන එකම සර්කිට් එක. මේක නම් ක්ලිප් වලින් තමයි තියෙන්නේ ගලවන්න. ක්ලිප් අන්නගෙන ගලව ගන්න පුළුවන්. ඔයාලට පේනවා මේකේ සර්කිට් එක තියෙනවා. මේකේ සර්කිට් එක හොඳයි, සර්කිට් එකට මොකුත් වෙලා නැහැ. වයර් කැඩලා තමයි තියෙන්නේ. මම අද පෙන්නන්න මේ වගේ පරණ සර්කිට් එකකින් කොහොමද 5 වෝල්ට් බල්බ් එකක් හදාගන්නේ කියලා. සමහර අය මගෙන් කලින් වීඩියෝ එකේ ඉල්ලුවා, මේ කමෙන්ට් වලින් ඉල්ලුවා කලින් වීඩියෝ එකට මේ කොහොමද සර්කිට් එකට වයර් සම්බන්ධ කරගන්නේ කියලා. මේ වීඩියෝ එකෙන් මම පැහැදිලිව පෙන්නන්න කොහොමද වයර් සම්බන්ධ කරගන්නේ කියලා. එතකොට ඔයාලට සීරියස් බල්බ් වලට උනත් LED බල්බ් වලට උනත් වයර් සම්බන්ධ කරගන්න ඉතින් මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඔයාලට පේනවා කොනේම තියෙන්නේ නිව්ට්‍රල් ලයින් එක. ඊට පස්සේ තියෙනවා ලයින් එක. ඊට පස්සේ තියෙන්නේ ට්‍රාන්සිස්ටර් දෙකෙන් එන අවුට් එක. ඔයාලට පේනවා මේ ලයින් එක සම්පූර්ණ වටේටම ගිහිල්ලා තියෙන එක තමයි නිව්ට්‍රල් එක විදියට ගන්නෙ. මේක මම නිව්ට්‍රල් ප්ලේස් කියන ඔයාලට ලේසි වෙන්න නැත්නම් මේකේ ඕන විදිහකට මාරු කරලා සම්බන්ධ කරන්න පුළුවන්. ගොඩක් පොඩි සර්කිට් එකක් තියෙන්නේ, තනි ඩයෝඩ් එකක් තමයි තියෙන්නේ. එක ඩයෝඩ් එකයි එක රෙසිස්ටර් එකකින් තමයි මේකේ ලයින් එකේ කරන්ට් එක සර්කිට් එකේ IC එකට යන්නේ. මේකේ ප්‍රෝග්‍රෑම් IC එකක් තියෙන්නේ මැද්දේ. චිප් IC එක සීල් කරලා තියෙන්නේ ඒකේ IC එක. කලින්ම ආව සර්කිට් වල නම් ඉස්සරහව සර්කිට් වල ඩයෝඩ් හතරක් දාලා සෙරමික් කැපැසිටර් එකක් දාලා බ්‍රිජ් රෙක්ටිෆයර් එකක් විදිහට තමයි හදලා තියෙන්නේ. දැන් නම් කොස්ට් එක අඩු කරන්න තනි ඩයෝඩ් එක එක කැපැසිටර් එකක් තමයි දාලා ඉවරලා තියෙන්නේ. මේකේ AC කරන්ට් එක DC විදිහට ගන්නවා, නමුත් සම්පූර්ණ විදිහට DC වෙන්නේ නැහැ. ඔයාලට පේනවා මේකේ ට්‍රාන්සිස්ටර් දෙකක් තියෙනවා. මේකේ තියෙන PNPN ට්‍රාන්සිස්ටර් එකක්. මේකේ පළවෙනි පින් එක තමයි කැතෝඩය, දෙවෙනි පින් එක තමයි ඇනෝඩය, එතකොට තුන්වෙනි පින් එක තමයි ගේට් එක වෙන්නේ. මේකේ පින් තුනක් තියෙනවා. ඔයාලට පේනවා මේකේ සෙකන්ඩ් පින් එකට තමයි ඇනෝඩ් එක කනෙක්ට් කරලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ ලයින් එක ඩයෝඩ් එක රෙසිස්ටර් එක හරහා තමයි ඒක එන්නේ. මම මේකේ සර්කිට් එක ගැන ගොඩක් ලොකුවට පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඔයගලන්ට වයර් ලයින් ටික අඳුර ගන්න ලේසි වෙන්න තමයි මම මේ ටික පැහැදිලි කරන්නේ. මොකද ට්‍රාන්සිස්ටරෙන් එන ගේට් එක නැත්තම් තුන්වෙනි පින් එකට තමයි ඔයාලා බල්බ් ලයින් එක දෙන්න ඕනේ. 5 වෝල්ට් බල්බ් වලට හරි LED හරි සීරියස් හරි නෝමල් බල්බ් කොයි විදියට යමුණුවත් ට්‍රාන්සිස්ටරේ අවුට් එකට තමයි වයර් ටික සම්බන්ධ වෙන්නේ. එතකොට ඔයාලට මේකේ ලයින් එක හොයාගන්නත් පුළුවන්. මොකද ඇනෝඩ් එක සෙට් වෙන්නේ දෙවෙනි පින් එකට. දෙවෙනි පින් එක අනිවාර්යෙන් ඩයෝඩ් එකයි රෙසිස්ටර් එකයි හරහා තමයි එන්නේ ලයින් එක. නිව්ට්‍රල් ලයින් එක වටෙන් ගිහිල්ලා තියෙනවා. ගොඩක් සරල පරිපථයක් තමයි මේකේ තියෙන්නේ. වීඩියෝ එක ස්කිප් නොකර බලන්න කියලා මම හැමෝගෙම ඉල්ලනවා. ඔයාලට පේනවා ට්‍රාන්සිස්ටර් එකේ පළවෙනි පින් එක නැත්තම් කැතෝඩ් එකට තමයි මේකේ IC එකකින් එන අවුට්පුට් එක සෙට් වෙලා තියෙන්නේ. ඒ වගේම සෙකන්ඩ් පින් එක ඇනෝඩ් එකට තමයි මේකේ ලයින් එක සෙට් වෙන්නේ. ඔයාලට පේන ඇති මේකේ ට්‍රාන්සිස්ටර් එකේ නම්බර් එක PCR 406X කියලා තමයි මේකේ නම්බර් එක. මේකේ හැම සර්කිට් එකටම එන්නේ මේ ට්‍රාන්සිස්ටර් එක තමයි ස්විච් එක විදිහට. මේ ට්‍රාන්සිස්ටර් එකෙන් තමයි ට්‍රාන්සිස්ටර් එකට කැතෝඩ් එකට එන සිග්නල් එකට ඇනෝඩ් එකේ තියෙන ලයින් එක කනෙක්ට් කරනවා මෙයා ගේට් කියන ගේට් එකට. ඒ කියන්නේ තුන්වෙනි පින් එකට. එතකොට තමයි ලයිට් පත්තු වෙන්නේ. මේකේ ප්‍රෝග්‍රෑම් කරලා තියෙන IC එකෙන් කන්ට්‍රෝල් කරන්නේ මේ විදිහට. ඔයාලට මේ විදිහට පුරවම වයර් ලයින් එක අමුණ ගන්න. නිව්ට්‍රල් ලයින් එක තමයි දකුණු පැත්තේ කොනේම තියෙන්නේ. ඊට පස්සේ ලයින් එක තියෙනවා. අවුට් L කියලා තියෙන්නේ ට්‍රාන්සිස්ටර් එකෙන් දෙන අවුට්පුට් එක. අනිත් පැත්තේ නිව්ට්‍රල් එක මුලින් එන නිව්ට්‍රල් එකෙන්ම අවුට් එක තමයි තියෙන්නේ. ඔයාලට මේ විදිහට පුරවම වයර් ටික අමුණ ගන්න. දැන් මේකට මම 230 දෙන්න මේ විදිහට ලයින් එකයි නිව්ට්‍රල් එකයි අමුණ ගත්ත වයර් දෙක.
නිල් පාටින් මෙතන නිවටල්ල එක අමුණගෙන තියෙනවා. යවගේම ලයින් එක අමුණගෙන තියෙනවා දුමුරු පාටින්. මේ දෙක මාරුණාට ගැටලුවක් නෑ. මොකද ලයි මේ පේස් නිවටල් මාරුණා කියලා මේ සැකිට් එකට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මොකද DC කරන්ට් එකෙන් තමයි මේකේ IC එක දුවන්නේ. ප්‍රෝග්‍රෑම් IC එක. කොහොමද ඩයෝඩ් එක හරහා තමයි වෝල්ටේජ් එක යන්නේ. ඒකින්ද ගැටලුවක් නෑ මාරුණාට. මේ සැකිට් එකේ තියෙන ට්‍රාන්සිස්ටර් එකේ නම්බර් එක තමයි PCR 406X කියන නම්බර් එක. අපිට මේකට බල්බ් හිතිච්ච ගාන සෙට් කරන්න බෑ. මොකද මේකේ මැක්ස් ඇම්පියර් ගානක් තියෙනවා. මේ ට්‍රාන්සිස්ටරෙන් අවුට් කරන්න පුළුවන්. මේකේ ඩේටා ෂීට් එක බැලුවාම තියෙනවා සමහර ඩේටා ෂීට් වල තියෙන ඇම්පියර් 5යි, සමහර ඒවා 8යි, සමහර ඒවා තියෙනවා 1යි කියලා. මම මැදගයක් හින්දා 0.8 ගන්නවා ඇම්පියර් එක ඩේටා ෂීට් එකේ තියෙන විදිහට. අපි මේකට දාන්නේ 5 වෝල්ට් බල්බ් හින්දා අපි 5 වෝල්ට් බල්බ් කොච්චරක් දාන්න පුළුවන්ද කියලා බලමු. මේ වොට් ගාන බෙදලා අපි දන්නවා දැන් මේ ට්‍රාන්සිස්ටරෙන් අවුට් කරන්නේ මැක්ස් ඇම්පියර් එක 0.8 ඇම්පියර් කියලා. එතකොට අපි ඒක වොට් ගාන බලන්න ඕනේ. වෝට් 230 දී ඇම්පියර් එක 0.8 කියන්නේ වොට් උපරිම 184යි වොට් අගය යන්න පුළුවන්. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ වොට් 5න් බල්බ් කීයක් දාන්න පුළුවන්ද බලන්න. වොට් 184 5න් බෙදන එක. එතකොට ඔයාලට පුළුවන් බල්බ් කීයක් දාන්න පුළුවන්ද බලන්න එක ට්‍රාන්සිස්ටර් එකකට. වොට් 184 5න් බෙදුවම අපිට එනවා වගේ 36.8ක් විදිහට. අපි වොට් 5 බල්බ් නම් උපරිම බල්බ් 36ක් කියලා ගමු. එක ට්‍රාන්සිස්ටර් එකකින් පත්තු කරන්න පුළුවන්. අපි ආයි බලමු වොට් 20 බල්බ් කීයක් පුළුවන්ද, වොට් 25 බල්බ් කීයක් පුළුවන්ද කියලා. මම 184 20න් බෙදෙනවා. මොකද වොට් 20 බල්බ් දාන අයට කොච්චර දාන්න පුළුවන්ද කියලා දැනගන්න. වොට් 20 බල්බ් දැම්මොත් නම් උපරිම බල්බ් 9ක් තමයි දාන්න පුළුවන්. වොට් 25 බල්බ් දැම්මොත් 184 25න් බෙදුවාම උපරිම බල්බ් 7ක් තමයි දාන්න පුළුවන්. කොහොමද 5 වොට් බල්බ් එකක් හදන්න කොහොමද 5 වොට් බල්බ් තමයි දාන්නේ. එතකොට ඔයාලට 5 වොට් බල්බ් යූස් කරන්න පුළුවන්. ගන්න කරන්ට් එකත් අඩුයි. ඒකින්ද විදුලිය වැය යනවත් අඩුයි 5 වොට් බල්බ් වලට. මේක හදාගන්න හරි ලේසි. ට්‍රාන්සිස්ටරේ ඇම්පියර් ගාන බැලුවා 0.8 ඇම්පියර් 0.8 ඇම්පියර් වෝල්ට් 230 දී වොට් කීයක් අවුට් කරනවද බලන්න. වොට් 184ක් අවුට් කරනවා. ඒක 5න් බෙදුවාම ඔයාලට පුළුවන් 5 වොට් බල්බ් වලට යන කොච්චර දාන්න පුළුවන්ද කියලා දැනගන්න. ඒක වොට් 20න් බෙදුවාම ඔයාලට පුළුවන් වොට් 20 බල්බ් කොච්චර දාන්න පුළුවන්ද කියලා දැනගන්න. ඒ විදිහට තමයි මම මේක හැදුවේ මෙතන. කොහොමද 5 වොට් බල්බ් එකක් හදද්දී බල්බ් 36ක් වැටෙන්නේ නැහැ. කොහොමත් එක ට්‍රාන්සිස්ටර් එකකට බල්බ් 20 වලක් හැදුවත් එක ට්‍රාන්සිස්ටර් එකකට බල්බ් 10 10 දෙන්න. බල්බ් 10 වලක් හැදුවොත් එක ට්‍රාන්සිස්ටර් එකකට බල්බ් 5 5 දෙන්න. බල්බ් 40 වලක් හදනවා නම් එක ට්‍රාන්සිස්ටර් එකකට බල්බ් 20 20 දෙන්න. අනික සමහර සර්කිට් තියෙනවා බල්බ් 100ට එන සර්කිට් වල ට්‍රාන්සිස්ටර් 4ක් එනවා. බල්බ් 10 විතර සර්කිට් වල සමහර ඒවා ට්‍රාන්සිස්ටර් 6 එනේවත් තියෙනවා. ඔයාලට ඒවට තව බල්බ් වැඩි කරන්න පුළුවන්. ඔයාලා බල්බ් වල හදනවා නම් නිව්ට්‍රල් වයර් එකට බල්බ් වල පරතරය ඔයා අඩිය දානවා නම් අඩියෙන් අඩිය සුද්ධ කරගන්න. දැන් මම ලයිට් 3ක් දාන හින්දා අඩියෙන් අඩිය වයර් එක තැන් 3කින් සුද්ධ කරනවා. ඒ වගේම ලයින් වයර් එක හැම හෝල්ඩර් එකටම වයර් එක ගන්න එනවා. මම මේ බ්ලැක් වයර් එකෙන් දාලා තින්නේ ඒක. පාට මාරු වෙන ඉඳන් නිල් පාටින් තින්නේ නිව්ට්‍රල් වයර් එක. මෙතන මට ට්‍රාන්සිස්ටර් දෙකක් තියෙන හින්දා තමයි මම මේක වයර් දෙකකට අවුට් එක ගත්තේ. ඒ කියන්නේ බල්බ් දෙකක් එකට සම්බන්ධ කරලා තින්නේ. ඔයාලට මේ ඩයග්‍රෑම් එකේ එක පැහැදිලි වෙයි. ඔයාලට බල්බ් වැඩි කරද්දි මේකම තමයි දිගටම වැඩි කරන්න තියෙන්නේ. ඔයාලා හිතන්නේ මේක 5 වොට් බල්බ් කියලා. එතකොට මේ තියෙන්නේ නිව්ට්‍රල් ලයින් එක. නිව්ට්‍රල් ලයින් එක කොහොමත් හැම හෝල්ඩර් එකකම සෙට් වෙනවා. බල්බ් 20 30 40 වුණත් දිගටම ඇදගෙන යන තියෙන නිව්ට්‍රල් වයර් එක. ඊට පස්සේ ලයින් වයර් එක කඩ කඩ ගන්න. පළවෙනි බල්බ් එකෙන් ගන්නවා, දෙවෙනි බල්බ් එකෙන් තනියෙන් ගන්න. ආයි තුන්වෙනි බල්බ් එක පළවෙනි බල්බ් එකට සෙට් කරනවා. හතරවෙනි බල්බ් එක දෙවෙනි බල්බ් එකට සෙට් කරනවා. එතකොට ඔයාලට පැටර්න් එක මාරු වෙන විදිහට හදද හැකි. බල්බ් 10 තුනම ඔයාලට මේ විදිහට පහ පහ කරන්න පුළුවන්. බල්බ් 20 දෙද්දි 10 10 හදත හැකි. බල්බ් 40 දෙද්දි 20 20 හදත හැකි. 5 වොට් බල්බ් මේ ඩයග්‍රෑම් එකම ඔයාලට දිගට කන්ටිනියු කරන්න තියෙන්නේ බල්බ් ගාන වැඩි කරනවා නම්.
මම මෙතන තියෙන නිවටල්ල එතන සෙට් කරන වගේම ලයින් වයර එක ට්‍රන්සිස්ටරෙන් අවුට් එකට සෙට් කරනවා මේ ඩයිග්‍රම් එක නිවටල්ල එක ලයින් එක ඇදගෙන තින්න වාලට පැදිලි වෙන්න නැතන් ලයින් එක නිවටල්ල එක මරුණා කියලා ගැටලුවක් වෙන්න මොක දේසි කරන්ට එකින් වැඩ කරන බල්බ් නිසා මෙතිනිම ට්‍රන්සිස්ට අමුණ ගන්න තියෙන වයර දෙක බ්ලක් එක මගේ ලයින් වයර දෙක බල්පල්ටෙන ට්‍රන්සිස්ට හතරත් තින මට මේක ලයින් හතරකට ගන්න පුලන් තව බල්බ එකක් දාලා පල ට්‍රන්සිස්ටර් දෙකින් වුණත් බල් පිස්ස වෙලක් හදන්න පුළුව බල් පතලි වෙලක්න හත හැකි ට්‍රන්සිස්ටර් දෙකින් බල් පිස්ස විස්ස දාලා මොක එක ට්‍රන්සිස්ටර උපරිම බල් තිස්සාය පුළුවන් ඉද එවනට තිස්සායමනන් දෙන්න එපා බල් උපරිම විස්සක් වගේ දෙන්න මොකද ඇම්පියර ඊට අඩුවෙන්න්න පුළුවන් කියලා තියනට ඩට සිට් එක අන්දැන් ෆයිවඩ් බල්බ් ටික මේ විදිර හෝල්ඩරවල්ට අමුණ ගන්නවා මගේ චනල්ලට අලුත් කරන්න මගේ චනල්ල එක සබස්ක්‍රයිබ් කරන්න කියලා තිලන වගේම ලයි කරන්න කමෙන්ට කරන්න මේඩියක තවගෙනට බලන ශය කරන්න මන්දැන් මේක තුතටි පවයකට කනෙට් කරන්න මේ විදිහට වලට පේන පයිවඩ් බල්බ් පැට්න එකට තමයි වැඩ කරන්නේ වගේ අපිට මේ වැඩ කරන විදි වෙනස් කරන්න පුලන් කන්ට්‍රෝල් බොක්සගේ බඩන එක කොයි මෙලාකත් මේ සෑගිට්ට කල්ලන්න යන්න එවා මේක තූතැටි ලයින්න එක සම්පූර්ණයෙන්ම දුවනවා මේ සෑගිට්ට කරා වාල මේ ඇල්ලුත් වලට විදුරුසර වදින්න පුළුවන් ඉද පරිස්සමෙන් මේ දේවල් කරන්න අන්ද මේ පව එක ඔ් කල්ල සැකිට් එක කවයකට සෙට් කරගන්න එක තියෙන විදිහට අන්ද මේ විදිර සාවයකට සෙට් කරගත්තා අන්දැම් පවයකට පෙන් මේ කනෙට් කල් වාලට පෙන්න්නම් මේක ඩිසයින් එක වෙනස් කරලා වැඩගන රටාවල් ටික අපිට නෝමල් බල්බල වගේම බඩ්න එක ප්‍රෙස් කරලා සීරියස් බල් බැලක් වගේ මේ ෆයිවුඩ් බල් බැලේ අටාවල් වෙනස් කරන්න පුළුවන් වාලට මේ වගේ බල්බයක් හරිට හදාගත්තොත් ගොඩක්ල් පාවිච්චි කරන්න පුළුව සාමානෙන් ෆයිගුඩ් බල්බල් ගොඩක්ල් පාවිච්චි කරන්න පුළුව වාල මේ කන්ට්‍රෝල් බොක්ස එක වැසට තෙමන්න තියන්න එපා පල්බල තෙමන්න තිබට ගැඩ්ලුවක් එන්න වැස්සට මේක හරිට හදාගත්තොත් වලට අවුරුදු 15 කිස්ස පාවිච්චි කරන්න පුළුව එක වෙලා කන්ට්‍රෝල් බොක්ස එක ගේ ඇතුළේ තැනකින් හරි වතුරයන්න තිර සීල් කල් හරි වාලට මේ වෙලක් හදාගත්තොත් සෑන කාලයක් පාවිච්චි කරන්න පුළුව වලට පේන හොඳ එලියත් තින මේ බල්බලේ ෆයිවුඩ් බල්බල මම පැටන් මාරු කරදදි පැටන් එකකට මාරුණ වලට පේන බට්න එකෙන් ප්‍රෙස් කරම මේක රටාවල් මාරුවෙනවා වලට නොම ලෙඩි බල්බලක්ගේම සිරියස් බල්බලක්ගේ මේ බල්බල කන්ට්‍රෝල් කරන්න පුළුවන් කඩ මේ වගේ බල්බලක් ගන්නතු වාලට කොඩල්ලා බයි අයිකන්න සිරියස් බල්බලක කන්ට්‍රෝල් බොක්සගේ මේ වගේ බල්බලක් හදාගන්න එක යගේම සෑන කාලය පාවිච්චි කරන්නත් පුළුවන් මේ බල්බල මගේ චැනල්ලකට අලුත් කෙනෙක් නම් මගේ චැනල්ල එක සබස්ක්‍රයිබ් කරන්න කියලා තිල්ලනවා ඒ වගේම කමෙන්ට් කරන්න ලයික් කරන්න මේ විඩික තවගෙනෙට බලන්න ෂයා කරන්න මේ වගේ තවත් අලුත් වීඩියකින් හම්බුවමු හැමෝටම සුබ දවසක්